ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඒවගේම මේකත් එක්කලා දැන් මේ මැතිවරණ ප්‍රතිපලත් එක්කලා රාවණා බලේ විසිරුවා හරිනවා. මාර වැඩන්නේ. දැන් මේ විරුද්ධ පක්ෂේ ඉන්න කාලේ විතරයි මේ රාවණා බලේ ඉඳලා. දැන් රටට ජාතියට ආදරය කරන රටේ වැරදි ක්‍රියාවන් සිදුවෙනවා කියලා ඉවරලා මහා ගෝරියක් දාගෙන ඉරපු කට්ටිය තමයි මේ රාවණා බලේ. දැන් එතකොට මේ රටට ආදරේ නම් කුමන ආණ්ඩුවක් ආවත් රාවණා බලේ එසේම සිට මේ ආණ්ඩුව තුලින්මුත් යහපත් දේ වෙනවද කියන එක බලන්න පුළුවන්. දැන් රාවණා බලයට මම ඉදිරියේදී කියන්නම් අද දවසේ රටේ තත්ත්වය පිළිබඳව ඒ වගේ රාවණා බලයට අද මේ තියෙන ප්‍රශ්නවල පිළිබඳව කතා කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේම බොදු බල සේනා සංවිධානය විසිරුවා හැරීමට කටයුතු කරා. එතකොට අපි දැක්කා එහෙම ප්‍රකාශයක් කරනවා බොදු බල සේනාව විසිරුවා හැරනවා කියලා. එතකොට බොදු බල සේනාවටත් අද කතා කරන්න දේවල් තියෙනවා. අද විශේෂයෙන්ම මහවිරු සමරුම් කරන දවස උතුරේ සහ නැගෙනහිර. දැන් එතකොට මේක විසිරුවා හරින එක නෙමෙයි තියෙන්න ඕන. සක්‍රීයව ඉඳගෙන කුමන කණ්ඩායමක් රාජ්‍ය සිදු පාලනය සිදු කරත් ඒ රටේ සිදුවෙන්නා වූ කරුණු පිළිබඳව තිද්දීම් පිළිබඳව සාධනීය විදිහට ගහන්න පුළුවන්. දැන් වඳ බ්‍රසීර් සිද්ධිය කියනකොට වෛද්‍ය සාපි කියනකොට මේ විල්පත්තුව කියනකොට විල්පත් මේ කෑගහපු උදවිය ඇයි අද නිහඬ? ඇයි මේගොල්ලෝ විසිරුවා හරින්නේ? විසිරුවා හරින්න මේ තියෙන්නේ මේ සංවිධාන සක්‍රියව ඉඳලා මේ අපිලිබඳව කතා කරන්නට. ඇයි අද කතා කරන්නේ නැත්තේ? Breaking.lk